Welcome to Capital One Academy. අපි තවත් අලුත් Rise and Fall strategy එකක් ගැන තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. එතකොට මේ Rise and Fall strategy එක ඔයාලට 5 minutes duration එකක run කරන්න පුළුවන්. හරි අපි එහෙනම් බලමු මොන වගේ trading markets අපි use කරන්නේ. ඒ වගේම තමයි කොහොමද indicators ටික දාගන්නේ, settings ටික හදාගන්න විදිය අපි බලමු එහෙනම්. හරි ඉස්සෙල්ලම ඔයාලට මේකට use කරන්න පුළුවන් volatility 75 index එක සහ volatility 100 index කියන markets දෙක භාවිතා කරන්න පුළුවන්. මේකට ඔයාලට පුළුවන් deriv වලට ගිහිල්ලා synthetics වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් volatility 75 index එක හරි volatility 100 index එක හරි භාවිතා කරන්න. මම මේ කියන්නේ 1s markets භාවිතා කරන්න එපා මේක සඳහා. මේකට ඔයාලට භාවිතා කරන්න පුළුවන් volatility 75 index එක සහ volatility 100 index එක තමයි මේක සඳහා ගොඩාක්ම ගැලපෙන්නේ. මම මේකට volatility 75 index කියන එක භාවිතා කරන්න. ඊළඟට ඔයාලගේ strategy tab එක click කරලා ඔයාලට පුළුවන් up and down වල තියෙනවා rise fall කියන strategy එක. මෙන්න මේ rise fall කියන strategy එක select කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් duration එක 5 minutes වලට දාගන්න. මෙතනදී duration එක අනිවාර්යයෙන්ම 5 minutes තියෙන්න ඕනි. 5 minutes වලට වැඩි වෙන්නත් හැකියාවක් නැහැ. 5 minutes වලට අඩු වෙන්නත් හැකියාවක් නැහැ. ඒක නිසා හොඳට මතක තියාගන්න ඔයාලගේ duration එක අනිවාර්යයෙන්ම 5 minutes වල තියාගන්න ඕනි. ඊළඟට මම stake එක දාගන්න විදිය ඔයාලට කියලා දීලා තියෙනවා. එතකොට තමන්ගේ stake management එකට ගැලපෙන විදියට ඔයාලට පුළුවන් ඔයාලගේ stake එක දාගන්න හැකියාවක් තියෙනවා. හරි මම මෙතනින් දැනට $1.20 විතර මේකට දාගන්න. ඊළඟට මෙන්න මේ allow equals කියන එකට අනිවාර්යයෙන්ම ටික් එකක් දාගන්න. මොකද මේ rise and fall strategies භාවිතා කරද්දී ඔයාලට අනිවාර්යයෙන්ම මේ allow equals කියන එකට ටික් එකක් දාගත්තොත් ඔයාලට additional chance එකක් තියෙනවා ඔයාලගේ trade එක win කරන්න. ඒක නිසා හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම rise and fall strategies භාවිතා කරද්දී ඔයාලා අනිවාර්යයෙන්ම මේ allow equals කියන එකට ටික් එකක් දාගන්න අමතක කරන්න එපා. හරි ඊළඟට ඔන්න ඔය දේවල් ටික තමයි අපි settings වලදී හදාගන්න තියෙන්නේ. හරි ඊළඟට අපි බලමු trading view එක දාගන්නේ කොහොමද කියලා. අපිට මේකට deriv වල trading view එක තමයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු deriv වල trading view එක කොහොමද දාගන්නේ කියලා. මෙතනදී ඔයාලගේ Google එකට ගිහිල්ලා ඔයාලට search කරන්න පුළුවන් deriv trading view කියලා ඔයාලට search කරන්න හැකියාවක් තියෙනවා. deriv trading view කියලා search කරාට පස්සේ ඔයාලට ඉස්සෙල්ලාම එනවා trading view implementation for deriv.com කියලා. මෙන්න මේක ක්ලික් කරගන්න. ඊළඟට ආව deriv වල trading view එකට වැටෙනවා. හරි ඊළඟට trading view එක load වෙන්න චුට්ටක් වෙලා යනවා. ඊළඟට ඔයා මෙතනදී trade කරන trading market එක කියන්නේ ඔයා මේ trade එක දාන trading market එක තමයි volatility 75 index. ඔයාලා volatility 100 index භාවිතා කරනවා නම් මෙතන 100 index කියලා ඇති. 75 භාවිතා කරනවා නම් මෙතන 75 කියලා ඇති. එතකොට දැන් මම මෙතනදී 75 index කියන එකනේ භාවිතා කරන්නේ. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ R25 කියන එක click කරලා මෙතනදී 75 කියලා search කරගන්න. මේක සාමාන්‍ය first time එන්නේ නැහැ. මේක පොඩක් ආයෙ close කරලා ඔයාලා මෙතනදී 75 කියලා type කරගන්න. මොකද මේකේ පොඩි බග් එකක් තියෙනවා. සමහර වෙලාවට ටිකක් වෙලා ගිහිල්ලා තමයි ඔයාලට මේක එන්නේ. හරි මේකෙන් 75 කියලා type කරගන්න. 75 කියලා type කරගත්තට පස්සේ මෙන්න මෙතනින් එනවා R75 කියලා. එතකොට මෙතැන්දි ඔයා හොඳට මතක තියාගන්න ඔයා 75 මාගට් එකේ ට්‍රේඩ් කරනවා නම් මෙන්න මේ 1s කියන මාගට් එක නෙවෙයි භාවිතා කරන්නේ volatility 75 index කියන මාගට් එක තමයි ඔයාට මේක සඳහා භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. නැත්නම් ඔයාලා මේ වැරදියට මාගට්ස් දාගත්තොත් ඔයාලට වෙන මාගට් එකක ඇනලයිස් එකක් බලලා තමයි ට්‍රේඩ් කරන්න වෙන්නේ. එහෙම වුණොත් ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න settings හදාගද්දී හොඳ අවධානයෙන් මේවා settings ටික හදාගන්න ඕනි. හරි මෙතනින් volatility 75 අපි දාගමු. දාගත්තට පස්සේ ඊළඟට candle duration එක හදාගන්න ඕනි. මෙතනදී ඔයාලගේ candle duration එක හදාගන්න ඕනි. මෙතනදී candle duration එක මේක chart එක open කරපු ගමන්ම 24h කියලා එන්නේ. ඒ කියන්නේ 24 hours වලට තමයි මේ candle එක හැදෙන්නේ සහ මේ chart එක හැදෙන්නේ. එතකොට ඔයාලා මේක 1 minute වලට දාගන්න ඕනි. මේක 1 minute වලට දාගත්තට පස්සේ මේ chart එක හැම වෙලාවෙම 1 minute වලින් 1 minute වලට තමයි candles හැදීගෙන යන්නේ. ඊළඟට ඔයාලා මේකේ
ඉන්ඩිකේටර් එකක් භාවිතා කරන්න ඕනි. දැන් සාමාන්‍යයෙන් අපි ඉන්ඩිකේටර් එකක් භාවිතා කරන්නේ හැම වෙලාවෙම අපේ ට්‍රේඩ් එකට සපෝට් එකක් ගන්න. ඒ කියන්නේ දැන් ඔයාලා ඇනලයිස් කරලා ඉවර වෙලා සපෝට් එකක් අරගෙන තමයි ඔයාලා ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. හරි. අපි මෙතනදී ඉන්ඩිකේටර් එක භාවිතා කරන්නේ ස්ටොකැස්ටික් කියලා ඔයාලා දන්නවා ඇති ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඒකට ඔයාලා STO කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ ස්ටොකැස්ටික් කියලා තියෙනවා. මෙන්න මේ ස්ටොකැස්ටික් කියන එක තමයි ඔයාලා ක්ලික් කරගන්න ඕනි. ස්ටොකැස්ටික් එක දාගත්තට පස්සේ ඔන්න ඔයාලට මේ විදිහට තමයි ඔයාලගේ චාර්ට් එකට යටින් ඔයාලට ඉන්ඩිකේටර් එක බලාගන්න පුළුවන්. ඊළඟට ඔයාලට ඉන්ඩිකේටර් එකේ සෙටින්ග්ස් ටික හදාගන්න තියෙනවා. මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා මෙන්න මෙතන K කියන එකේ ටික එකක් නැත්තම් මේ K කියන එකට ඔයාලා ටික එක දාගන්න ඕනි. ඊළඟට මෙන්න මේ K එක සහ D එක තියෙනවා. මෙන්න මේ D එකේ ඔයාලා සෙටින්ග්ස් ටික මාරු කරගන්න ඕනි. මෙන්න මේ D එක ඔයාලා 3කට ගේන්න ඕනි. මේ D එක ඔයාලා 3කට ගේන්න ඕනි. වෙන කිසි දෙයක් මාරු කරගන්න දෙයක් නැහැ. D එක 3කට ගේන්න. ඊළඟට ස්ටයිල් වලට ආවට පස්සේ මෙතනදී D එක මෙතනදී K එක නැත්නම් ඔයාලට K එක ටික එකක් දාගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ K එක තියෙන්න ඕනි. හරි. ඊළඟට මෙන්න මේ අපර් ලිමිට් එක සහ ලෝවර් ලිමිට් එක. හොඳට මතක තියාගන්න අපර් ලිමිට් එක කියන්නේ ඔයාලට පේනවා ඇති මේ කඩයිරි වලින් මේ පැත්තට ලයින් එකක් ගිහිල්ලා තියෙනවා. මේක තමයි ඔයාගේ අපර් ලිමිට් එක. ඒ වගේම තමයි ඔයාගේ ලෝවර් ලිමිට් එක තමයි මේ තියෙන්නේ යට තියෙන කඩයිරි ටික තමයි ඔයාගේ ලෝවර් ලිමිට් එක. ඒ වගේම තමයි මෙතනදී D ලයින් එක කියලා මම මෙන්ෂන් කරනවා. එතකොට මේ D ලයින් එක කියන්නේ ඔයාගේ මේ තැඹිලි පාටට තියෙන මෙන්න මේ ලයින් එක තමයි D ලයින් එක කියන්නේ. හරි. එතකොට ඔන්න ඔය දේවල් ටික තමයි ඔයාලට හදාගන්න තියෙන්නේ සෙටින්ග්ස් වලට. හරිද? එතකොට ඔන්න ඔය විදිහට හදාගත්තට පස්සේ ඔයාලට OK කියන එක ටයිප් කරගන්න පුළුවන්. හරි. මම කියන්නම් ඔයාලට ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. හරි. දැන් ඔයාලට පේනවා ඇති මේකට අපි මේ උඩ ලයින් එකට කියනවා අපි 80 ලයින් එක කියලා. ඒ වගේම තමයි මේ යට තියෙන කඩයිරි ටිකට අපි කියනවා 20 ලයින් එක කියලා. එතකොට මේ D ලයින් එක කියන්නේ තැඹිලි පාට ලයින් එක. හරිද? දැන් ඔයා හිතන්නකෝ ඔයාට රයිස් ට්‍රේඩ් එකක් දාන්න අවශ්‍යයි කියලා. ඔයාට දැන් මෙතනදී රයිස් කියන එක තමයි පර්චේස් කරන්න අවශ්‍ය වෙන්නේ. දැන් මෙතනදී ඔයාට රයිස් කියන එක පර්චේස් කරන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මේ තැඹිලි පාට ලයින් එක. ඒ කියන්නේ මේ D ලයින් එක මේ 20 කපාගෙන පහලට ඇවිල්ලා මෙතන 20 ලයින් එකෙන් මේ තැඹිලි පාට ලයින් එක උඩට යද්දි මේ K ලයින් එක නෙවෙයි. K ලයින් එක කියන්නේ නිල් පාට ලයින් එක. අපි මෙතනදී අවධානය යොමු කරන්නේ D ලයින් එකට. D ලයින් එක හැම වෙලාවෙම මේ 20 ලයින් එක කපාගෙන පහලට ඇවිල්ලා මේ 20 ලයින් එක කපාගෙන උඩට යද්දි තමයි අපි රයිස් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. ඒ කියන්නේ ඔයාලා රයිස් කියන ඒවා පර්චේස් කරනවා නම් මෙන්න මේ රයිස් කියන එක පර්චේස් කරනවා නම් මේක අනිවාර්යයෙන්ම කපාගෙන පහලට ඇවිල්ලා උඩට යද්දි මේ ලයින් එකේදී තමයි ඔයාලා හැම වෙලාවෙම ට්‍රේඩ් එකකට රයිස් කියන එක පර්චේස් කරන්න ඕනි. ඒ වගේම තමයි ඔයාලා ෆෝල්ස් කියන එක පර්චස් කරනවන මේ D ලයින් එක D ලයින් එක කියන්නේ තැඹිලි පාට ලයින් එක ඔයාලා ෆෝල්ස් කියන එකක් පර්චස් කරනවන ඔයාලා හැම වෙලාවෙම මේ 80 ලයින් එක කපාගෙන පහලට එද්දි මේ D ලයින් එක 80 ලයින් එක කපාගෙන පහලට එද්දි තමයි ඔයාලා මෙන්න මේ ෆෝල්ස් කියන එක පර්චස් කරන්න. එතකොට මොකක්ද මේ මම මෙතැන්දි ඔයාලට මෙතැන්දි හොරිසොන්ට් මේ ලයින්ස් ගහලා ඔයාලට මම මේක හරියටම පෙන්වන්න. මෙන්න මේ වගේ තැන්වල නම් ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න එපා. හැම වෙලාවෙම හරියටම මේක කපාගෙන පහලට ඇවිල්ලා උඩට එද්දි තමයි අපි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. ඒක නිසා මේ මැද මේ වගේ තැන්වල ඔයාලා කිසිම අවස්ථාවකදී ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න යන්න එපා. ඒක හොඳට මතක තියාගන්න ඕනි. හරි. මම මෙතැදි දැන් වර්ටිකල් ලයින්ස් ගහලා පෙන්වන්න. හොඳ අවධානයෙන් ඉන්න. දැන් සාමාන්‍යයෙන් මම ඉස්සෙල්ලම ඔයාලට පෙන්වන්න ෆෝල් කියන එක පර්චේස් කරන්න. ඒ කියන්නේ ඔයාලා මාකට් එකේ ඩවුන් ට්‍රේඩ් දානවා නම් මෙන්න මේ ෆෝල් කියන එක පර්චේස් කරනවා නම් ඔයාලට එන්ට්‍රි පොයින්ට් ගන්න පුළුවන් තැන්. මෙන්න මේ තියෙන්නේ එක එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් තැන. ඒ කියන්නේ මෙන්න මේ D ලයින් එක උඩට ගිහිල්ලා කපාගෙන මෙන්න මෙතනදී ඔයා ෆෝල්ස් කියන එකක් පර්චේස් කරනවා. ඒ වගේම තමයි මේ D ලයින් එක මෙතනදිත් කපාගෙන පහලට ගිහිල්ලා තියෙනවා. එතකොට මේ වගේ තැන්වලදී ඔයාලට ෆෝල් කියන ඒවා පර්චේස් කරන්න පුළුවන්. හැම වෙලාවෙම මේ D ලයින් එක 80 ලයින් එක කපාගෙන උඩට ගිහිල්ලා ආයෙත් 80 ලයින් එක කපාගෙන පහලට එද්දි 80 ලයින් එක කපාගෙන
පහලට එද්දී ඔයාලට හැම වෙලාවෙම පුළුවන් ඩවුන් ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න පුළුවන්. ඩවුන් ට්‍රේඩ්ස් වලට හොඳට එන්ටර් වෙන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මෙන්න මේ D line එක මේ මගදී වගේ හැරිලා යන අවස්ථාවල් වලදී ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න එපා. මොකද ඒක මගදී හැරිලා ගියාට ඒක ආයෙ හැරිලා පහලට එනවා. ඒක නිසා ඒක අමතක කරන්න එපා. ඒක නිසා හොඳ අවධානයෙන් ඒක ඔළුවේ තියාගන්න ඕනේ. එතකොට මම දැන් හිතනවා ඔයාලට ඩවුන් ට්‍රේඩ් ගන්න තැන් ටික තේරෙන්නේ නැති කියලා. එතකොට ඔන්න ඔය වගේ තැන්වලදී තමයි ඔයාලා ඩවුන් ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. කියන්නේ මෙන්න මේ වගේ තැනක් සහ මේ වගේ තැනක් උපයෝගී කරගෙන ඔයාලට පහලට ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔන්න ඔය ෆෝල් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්. හරි, අපි එහෙනම් බලමු දැන් රයිස් සේව කොහොමද අපි දාන්නේ කියලා. අපි මෙතනදී බලමු. හරි. හරි, දැන් රයිස් වලට ඔයාලා එන්ටර් වෙනවා නම්, ඒ කියන්නේ රයිස් ට්‍රේඩ්ස් වලට ඔයාලා එන්ටර් වෙනවා නම් ඔයාලට එන්ටර් වෙන්න පුළුවන් මේ 20 ලයින් එක තියෙන්නේ. මේ 20 ලයින් එක කියන්නේ යට තියෙන ලයින් එක. මෙන්න මේ 20 ලයින් එක කපාගෙන මේ D ලයින් එක උඩට යද්දි. ඒ කියන්නේ මෙන්න මේ වගේ තැන්. මේ තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ 20 ලයින් එක කපාගෙන. මේ 20 ලයින් එක කපාගෙන D ලයින් එක පල්ලෙහාට ඇවිල්ලා ආයෙත් මේ 20 ලයින් එක කපාගෙන මේ D ලයින් එක උඩට යද්දි ඔයාලට පුළුවන් රයිස් කියන ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට රයිස් කියන ට්‍රේඩ්ස් වලට ඔයාලා හැම වෙලාවෙම එන්ටර් වෙන්නේ මෙන්න මේ 20 ලයින් එක කපාගෙන උඩට එද්දි තමයි ඔයාලා ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති මෙතනදී මෙන්න මේ එන්ට්‍රි පොයින්ට් එකේදී තමයි ඔයාලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනි. එතකොට මෙතනදී එන්ටර් වෙලා තමයි ඔයාලා උඩට රයිස් කියන ට්‍රේඩ් එක දාන්න. එතකොට මේ වගේ තැන්වලදී ඔයාලට ෆෝල්ස් ට්‍රේඩ් දාන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ 20 ලයින් එක කපාගෙන උඩට යද්දී ඔයාලට පුළුවන් රයිස් කියන එක පර්චේස් කරන්න. මේ 80 ලයින් එක කපාගෙන මේ D ලයින් එක පහළට එද්දී ඔයාලට පුළුවන් ෆෝල්ස් වලට ට්‍රේඩ් දාන්න. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඉතාමත් සරලව රයිස් ඇන්ඩ් ෆෝල් උපයෝගී කරගෙන ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. දැන් මෙතනදී ඔයාලට මේක ට්‍රේඩ් කරන්න අමාරුයි නම් ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට ටැබ් එක ඇදලා එළියට ගන්න පුළුවන්. ටැබ් එක එළියට ඇදලා අරගෙන මේ විදිහට Tamanට අවශ්‍ය සයිස් එකට ඔයාට මේ ටැබ්ස් දෙක හදාගන්න පුළුවන්. මේක මේ ගානට විතර ඩිස්ප්ලේ එකේ බාගේ ඔයාලට එන විදිහට මේක මේ පැත්ත මේ ටික දැක්කම ඇති. ඔයාට සාමාන්‍යයෙන් chart එක ඇනලයිස් කරගන්න ඕනි පැත්තේ ඒ ටික Tamanට අවශ්‍ය විදිහට මෙහෙම හදාගන්න පුළුවන්. එතකොට ඔයාට මෙතනදී ඇනලයිස් කරන ටික පේනවා. එතකොට මෙතනින් ඔයාට අවශ්‍ය විදිහට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මේ වගේ මැදදී ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න එපා. හැම වෙලාවෙම මේ 80 ලයින් එක කැපිලා පහළට එද්දි හරි 20 ලයින් එක කැපිලා උඩට යද්දි හරි තමයි මේ D ලයින් එකේදී ඔයාලා ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. එතකොට දැන් සාමාන්‍යයෙන් අපිට මෙතනදී එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න හැකියාවක් නැහැ. නමුත් ඔයාලා මේක මේ ස්ට්‍රැටජි එක අනිවාර්යයෙන්ම ඔයාලගේ ඩෙමෝ accounts වල හොඳට ප්‍රැක්ටිස් වෙන්න. ප්‍රැක්ටිස් වෙලා ඉවර වෙලා ඔයාලට මේක ඔයාලගේ රියල් accounts වල දාන්න පුළුවන් හොඳ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් තමයි මේ STO කියන ඉන්ඩිකේටර් එක යූස් කරලා ඔයාලට මේ rise and fall strategy එක මේක සාමාන්‍යයෙන් 100%ක්ම winning percentage එක දෙන trading strategy එකක්. එතකොට ඔයාලට ඔයාලගේ candle ටික analyze කරගන්න, ඒ වගේම chart patterns ටික බලාගෙන ඉන්ඩිකේටර් එක යූස් කරගෙන ඔයාලා හරියට trade එක දැම්මොත් අනිවාර්යෙන්ම ඔයාලට 100%ක winning percentage එකක් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා mini trading වලදී entry point එකක් ගන්න පට්ට වෙලාවක් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. දැන් මම මෙතනදී මේ වීඩියෝ එකේදී entry point එකක් ගන්න බලාගෙන හිටියොත් මේ අනිවාර්යෙන්ම මේ D line එක උඩට ගිහිල්ලා මේක කැපිලා එනකම්ම මට බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඒකෝර මම මේ වීඩියෝ එකේදී ඔයාලට trade එකක් දාලා පෙන්වන්න යන්නේ නැහැ. මම මෙතනදී settings ටික හදාගන්න විදිහ සහ trade එකකට enter වෙන විදිහ මම කිව්වා. නමුත් ඔයාලා trade එකකට enter වෙද්දි ගොඩාක් ඉවසීමෙන් trade කරන්න. මොකද මේ trading කරද්දී අපිට අනිවාර්යයෙන්ම ඉවසීම අවශ්‍ය වෙනවා. මොකද අනිවාර්යයෙන්ම මේ වගේ මගදී trade දාන්න යන්න එපා. මොකද හැම වෙලාවෙම 80 ලයින් එකේදී සහ 20 ලයින් එක කැපිලා එද්දි තමයි අපිට හොඳම results හම්බෙලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම ඒ දේවල් ටික යූස් කරගෙන තමයි ඔයාලා ට්‍රේඩ් කරන්න ඕනේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.